අලුත්ම ප්‍රොජෙක්ට් එකක් ගැන. ඉතින් වෙනදට අපි හදන්නේ ප්‍රොජෙක්ට්ස් හදනවා එහෙමනේ. අද අපි එතනින් එහාට ඇවිල්ලා අලුත්ම බෝඩ් එකකින් තමයි අද අපි අලුත්ම ප්‍රොජෙක්ට් එක හදන්න ගන්නේ. ඉතින් මේ තියෙන්නේ Node MCU බෝඩ් එක. මේ Node MCU බෝඩ් එකේ වර්ග කිහිපයක්ම එනවා. Esp8266 ඊට පස්සේ Esp32 ඔයගේ Wi-Fi modules වලින් මේක එනවා. ඉතින් මේක ඇත්තටම මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාට මේ Esp8266 කියන බෝඩ් එකේ සහ Node MCU කියන බෝඩ්ස් වල ඔයාට Wi-Fi built-in Wi-Fi බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. මම අද මේක ගැන වැඩි කියලා දෙන්න නෙවෙයි හදන්නේ. ඔයාලත් එක්ක පොඩි ප්‍රොජෙක්ට් එකක් බිල්ඩ් කරන්න. ඇත්තට මේක ප්‍රොජෙක්ට් එක ඉන්ටරෙස්ටිං. ඉතින් අද අපි හදන්න යන්නේ network jam එකක්. ඒ කියන්නේ මේක භාවිත කරලා Wi-Fi එකක් jam කරන්න පුළුවන්. ඇත්තට මේක education purpose වලට විතරයි මේ වීඩියෝ එක මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මම ඉල්ලනවා මේ වීඩියෝ එක education purpose එකකට විතරක් භාවිත කරන්න කියලා. සහ ඔයාගේ යාළුවට prank එකක් කරන්නත් මේක ඔයාලට භාවිත කරන්න පුළුවන්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු. අද වීඩියෝ එක බලන්න කොහොමද මේක හදන්න ගන්නේ කියලා. හරි අරුනේ මේ වැඩේ පටන් ගන්න නම් අපි ඉස්සෙල්ලාම අපේ Node MCU board එකට flash කරන්න ඕන. ඒ කියන්නේ හරියට නිකන් අපි code එක upload කරනවා වගේ අපි Node MCU board එක flash කරගමු දැන්. හරි අරුනේ දැන් බලමු අපි කොහොමද මේක flash කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයා මම පල්ලෙහා link එකේ දාලා තියෙනවා මෙන්න මේ zip file එක. මේ zip file එක download කරගෙන extract කියලා දෙන්න. ඒකෙන් password එකයි password එක වෙන 1 2 3 කියලා enter කරන්න. මෙහෙම වෙනවා. එතකොට ඒක අස්සට ගිහිල්ලා ඔයාලට ඒක බලන්න පුළුවන් bin file එක. ඒකට මුකුත් කරන්න නැත්නම් Node MCU flash master කෙනෙක් ඒවා අතුරට යන්න. ඊට පස්සේ win64 හරි win32 කියලා තියෙනවා. දැන් ඔයාගේ ලැප් එක 64 bit නම් ඔයා 64 එකට යන්න 32 නම් 32 යන්න. මගේ 64 එකට යනවා release. ඊට පස්සේ මේ තියෙන මෙන්න මේක ඔයා ඕපන් කරගෙන ඩබල් ක්ලික් කරලා ඊට පස්සේ ඔයා ඔයාගේ Node MCU board එක එහෙම නැත්නම් Esp8266 board එක plug කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාගේ board එකේ COM port එක select කරන්න. config කියන එකට ගිහිල්ලා මෙන්න මේ පළවෙනි GI icon එක උඩ click කරලා අර අපි ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නපු bin file එක තෝරලා open කරන්න. ඊට පස්සේ ආයි operation එකට ගිහිල්ලා normal එක flash කරනවා වගේ flash කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉරක් යනවා. මේ නිල් පාට එක ගිහිලි වුණාට පස්සේ ඔයාලට ඉතුරු ටික කරන් ගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් අපි ඒක දැන් ඒ විදිහට අපි flash කරගත්තා. ඉතින් මේ Node MCU board එක ඒ විදිහට අපි ඉස්සෙල්ලා මේ විදිහට අපි දැන් ෆ්ලෑෂ් කරගෙන ඉවරයි. ඉතින් මේ බෝඩ් එක දැන් පැත්තකින් තියෙනවා. ඊට පස්සේ දැන් network jam එකක් කියන්නේ ඔයා මේක ආයි යූස් කරනවා නම් يعني මේ බෝඩ් එක ටෙස්ට් කරලා මේ යූස් කරනවා නම් මේක මෙහෙමම යූස් කරන්න පුළුවන්. try කරලා බලන්න පුළුවන්. දැන් මම ආසයි මේක දීපු කාලෙම තියාගන්න. ඒක හින්දා අපේ ගෙදර තිබ්බ පොඩි මේ වගේ box එකක්. ඒ box එකට මම කොළ පාට paint එකක් ගහලා ඒක ගත්තා. ඒකේ ඇත්තට වැඩි ෆෝකස් කරන්නේ නැහැ. උඩට ගහුවා. මේ තියෙන මේ box එක විදිහට මෙහෙම press කරලා තමයි හරියන්න තියෙන්නේ. ඒක සාමාන්‍යයෙන් හොඳ ඉඩකුත් තියෙනවා. මට මගේ project එක දාගන්න තියලා ඇති. ඉතින් ඒක මම මේ board එක මේක use කරේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේකට battery එක මෙන්න මේ lithium ion battery ගෙනවා දාන්න මේකට මේක තමයි මම යූස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒත් එක්ක මම මෙන්න මේ විදිය power bank module එක ඔයාලා දාන්න වගේ හිතනවා. මේක මම යූස් කරනවා. ඉතින් මේක තමයි අපි යූස් කරන්නේ මේක power කරගන්න. මේකේ 5 volt ලබා ගන්න ඕන. අපි දැන් ටෙස්ට් කරමු කොහොමද මේකෙන් 5 volts Node MCU board එකට අපි ලබා දෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මේක මේ විදිහට අරගෙන මම multimeter එක අරගන්නවා. අරගෙන මේක 20 volts range එකට දාලා මෙන්න මෙතන මේක තියෙනවා මේකේ දෙපැත්තෙන් අපි ඉතින් මේකෙන් අපේක එළියට ගන්න පුළුවන් විදියට එන්නේ මේ වගේ කේබල් එකක් මෙතනට ප්ලග් කරගන්නවා.
අපි දැන් මේ කේබල් එක කොහෙට හරි උදාහරණයක් විදිහට මේ නෝඩ් MC බෝඩ් එකටම හරි එහෙන් ප්ලග් කරලා පැත්තකින් දිනවා. ඒකට ඔයාලට පේනවා මෙන්න මෙතන රතු පාට ලයිට් එකක් පත් වෙනවා. එතකොට ඔයාලට තියෙන මේ USB එකේ දෙපැත්තේ මෙන්න මෙහෙම තියලා බලන්න. මේක වෝල්ටේජ් එක රීඩ් කරනවාද කියලා. ඉතින් ඔයාගේ ඩිජිටල් මල්ටිමීටර් එකක් නම් මෙතන ඍණ සයින් එකක් පෙන්නුවා. අනිවාර්යෙන් මේකේ පැති දෙක මාරු විය යුතුයි. ඒ කියන්නේ ධන ඍණ සහ ධන මෙන්න මේ ආකාරයට තමයි ඔයාලට ගන්න වෙන්නේ. ඉතින් ඔය ඒ දෙක මතක තියාගෙන ඔයා මේක පාස් කරලා වයර් දෙකක් එළියට ගන්න. හරියන්නේ මම මේක දැන් වටේ හිල් ටික මම මට ඕන විදිහට විදගත්තා. දැන් අපිට තියෙන්නේ මේකට පාර්ට්ස් ටික ඇසෙම්බල් කරගන්න තමයි. ඉතින් මේ තියෙන්නේ අපේ අර පවර් බැංක් මොඩියුල් එකත් එක්ක දාගත්ත බැටරිය. අපි ඉස්සෙල්ලා එතනින් පටන් ගමු. ඉතින් මම මේ විදිහට දැන් ගත්ත ස්විච් එක දැන් අපිට තියෙන්නේ මේ වගේ මම ඔයාලට වීඩියෝ එක මුලදී පෙන්නුවේ නෑ මේ වගේ මම හීට් සිංක් සෙට් එකක් ගත්තා. මේක ඔයාලට කඩේ ගිහින් ඉල්ලන්න පුළුවන් රාස්බෙරි පයි බෝඩ් එකට එන අර හීට් සිංක් තුනේ පැක් එක කියලා ඉල්ලුවම දෙනවා. හරි යාළුවනේ ඔන්න එහෙනම් මම බැටරියයි ඒකේ පාර්ට්ස් ටික දැන් චෙක් කරගෙන ඉන්නේ. දැන් මට තියෙන්නේ මම මෙතනින් තව LED එකක් දාන්න ලා මෙතනත් හදාගත්තා. ඉතින් රෙසිස්ටර් එකේ LED එකේ දාලා ඒක මම දාගන්න යන්නේ. තවත් දෙයක් ඔයාලට මතක් කරනවා මේකේ සර්කිට් ඩයග්‍රෑම් එකයි ඔක්කොම ලින්ක්ස් ටික ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි යාළුවනේ දැන් ඉතින් අපි අපේ මේක හදාගෙන ඉවරයි. ඔයාලා සමහර පාර්ට්ස් නම් දැක්කෙත් නැහැ. එච්චර ලොකු දෙයක් මම කරේ නෑ. පවර් බැංක් එකට අර 1000 මිලි ඇම්පියර් වල බැටරි සෙට් කරගත්තා. ඒකෙන් කෙලින්ම ඊට පස්සේ මම වයර් එක කනෙක්ට් කරේ නෑ නෝඩ් MC එකට. ඒක හරහා ස්විච් එකට දීලා ස්විච් එක හරහා Vin කියන මේ පින් එක නෝඩ් MC බෝඩ් එකේ දුන්නා. ඊට පස්සේ GND එක නම් නෝඩ් MC එකේ GND එකයි ඊට පස්සේ බැටරි එකේ GND එකයි දෙකම එකට එකතු කරා. ඊට පස්සේ මෙතන මම LED එකක් දැම්මා මෙහා පැත්තේ. LED එකේ ධන එරිනයි දෙකම ගැලපෙන විදිහේ Vin එකටයි GND එකටයි නෝඩ් MC එකේ දුන්නා. දැන් ඉතින් මෙතන ඔක්කොම වැටි ඉවරයි. තව එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක ගොඩක් වෙලා ටික වෙලාවක් අපි දැන් මේක යූස් කරද්දි මේක රත් වෙන්න බලන්න. ඉතින් වඩා හොඳ ඒ වගේ නෝඩ් MC එක කියන්නේ ඔයා හිතනවා නම් මොකද ඔයා මේක ගොඩක් වෙලා වගේ යූස් කරන් හිතන් ඉන්නවා නම් පොඩි හිචින්ක් යූස් කරන එක මම ඉස්සර කිව්වා වගේ රාස්බෙරි පයි එකට එන එකේ තුනක් එනවා. ඒකෙන් මෙන්න මේක තමයි මම අද යූස් කරන්න යන්නේ මෙන්න මෙතනට. ඉතින් එතකොට මේක රත් වෙන එකත් වලකිනවා. එතකොට මේක ඔක්කොම කම්ප්ලීට් වෙච්ච ජෑම් එකක් අපි ඉතින් අපිටම හදාගෙන තියෙනවා. මේක මේ විදිහටම අලවනවා. අලවලා මේ තියෙන යට ස්පොන්ජ් එකට මම මේක ටිකක් ප්ලග් කරලා තියෙන්නේ මේ බෝඩ් එක නම් අලවන්න ගියේ නෑ. ඔයාලා 3D print එකක් වගේ කරනවා නම් බෝඩ් එකටම ෆිට වෙන විදිහට එතන ඇන හතරක් දාලා හදාගන්න පුළුවන්. දැන් මම හිතනවා මගේ ගෑම කම්ප්ලීට් කියලා. කොම්බයිස් ටික මම ඇතුළට දාලා වහනවා. ඉතින් මේ තියෙන අපේ ජෑම් එක එහෙම ස්විච් එක ඔන් කරන් තියෙන්නේ. එතකොට LED එකක් පත් වෙනවා. හරි යාළුවනේ ඉතින් අපි දැන් බලමු මේ අපේ ජෑම් එක ටෙස්ට් කරලා. ඉතින් මේ ජෑම් එකේ දැන් පොඩක් පවර් එක මදි කියලා හිතනවා. ඒකෙන්ද මම මේ විදියට මේ තියෙන්නේ මගේ කේබල් එක. මම මේ කේබල් එක ගහ ගන්නවා පවර් කෝඩ් එකට. පවර් කෝඩ් එකට ගහගෙන මේ දෙවුවට පස්සේ ඔයාලට පේන ඇති කැමරාවට පේනවද දන්නේ මේ මෙතන පොඩියට රතු පාට LED එකක් බ්ලින්ක් වෙන්න ගන්නවා. ඒ කියන්නේ අපේ ජෑම් එක charge වෙන්න ගන්නවා. ප්‍රශ්නයක් නෑ charge වුණාට අපිට මේ වැඩේ කරලා බලන්න පුළුවන්. ඉතින් මම යොදා ගන්නවා මෙන්න මේ ෆෝන් එක
ජෑම් එක විදියට මේ තියන්නේ සමුදිත කියන නෙට්වර්ක් එකට තමයි කනෙක්ට් වෙන්නේ. ජෑම් එක ඔන් කරගන්නවා. මේ ජෑම් එකට දාපු ස්විච් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක වල ගණන් ගන්න බෑ. ලයිට් එක ඔන් වුණා. ජෑම් එක ඔන් දැන්. ජෑම් එක පැත්තකින් තිබ්බා. මේ තියන්නේ අපේ නෙට්වර්ක් එක තියෙන එක. මම දැන් අපේ ෆෝන් එක ගන්නවා. ෆෝන් එක අරගෙන මොබයිල් data off කරගෙන Wi-Fi on කරගන්නවා. මේ තියෙන්නේ අපේ දැන් අපි normally connect වෙච්ච මේකෙන් connect වෙච්ච network එක. ඒ වුණාට මෙතන තියෙනවා මේ pawend කියලා network එකක්. අපි දැන් ඒ network එකට connect වෙනවා. කනෙක්ට් වෙන්න යද්දී ඔයාලගෙන් පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. ඒ පාස්වර්ඩ් එකයි අනිකුත් ඩීටේල්ස් ටිකයි ඔයාලට පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනම් ඒ ටික බලාගෙන ඒ විදිහටම ටයිප් කරගන්න. ඉතින් දැන් මෙතන තියෙනවා connected to device can't provide internet කියලා. ඔයාලා මේ එක ගණන් ගන්න එපා. ඔයාගේ ෆෝන් එකේ ටයිප් එක අනුව ඔයාලට SMS එකක් එන්න පුළුවන්. මේකෙන් මෙහෙම වෙන්න බෑ කියලා. එහෙම වුණොත් ඔයාගේ අනිත් නෙට්වර්ක් එක අයින් කරලා ඔයා මේක කනෙක්ට් කරගන්න. කනෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන pawend connected කියලා තියෙනවා. ඔයා දැන් Google Chrome browser එකට ගිහිල්ලා ඔයා ටයිප් කරන්න ඕන 100 හරියාලනේ මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ IP address එක දාලා තියෙනවා. ඔයාලට ඕන නම් copy කරගෙන දාගන්න. මේ තියෙන්නේ ඒකේ හරිම address එක. ඔයාලට no internet connection කියලා පෙන්නනවා. ඔයා ඒක icon කරන්න. 192.168.4.1. ඊට පස්සේ I have understood and read the notice above කියලා එක දෙන්න. ඊට පස්සේ ඔයා මේ APS කියන එකට ඇවිල්ලා මෙතන මේ තියෙනවා scan කියලා එකක්. ඒක ඔයා click කරගන්න. දැන් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මට නියර් තියෙන Wi-Fi ටික SLT Go කියලා එකක් තියෙනවා. සම්මුදිත කියන්නේ මගේ network එක තියෙනවා. ඒ වගේ networks විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට ඒකේ තියෙන range එකත් ඔයාලට පෙන්නනවා. මම දැන් මේ සමුදිත කියන මගේ network එක select කරගන්නවා. select කරලා ඔයාලට පුළුවන් station කියන එකට යන්න. station එකෙන් මෙන්න මෙතන තියෙනවා start කියලා බටන් එකක්. අන්න ඒක click කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට ටිකකින් මෙන්න මෙහෙම එකක් ඒ reload the site කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ pawend කියන Wi-Fi network එක completely ඔයාගේ phone එකෙන් disconnect වෙලා තියෙනවා. ආයෙ අර ඉස්සර ක්‍රමයටම ඔයා connect කරගන්න. connected කියලා වැටුණාට පස්සේ මේක උඩට දාලා මේක reload කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම IP එකක් වැටෙනවා. ඉතින් ඔයා ඒ IP එක select කරලා attacks වලට යන්න. ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් නේද? ඔයාලට පේනවා කියලා හිතනවා මේ සමුදිත කියන network එක. එතකොට මම මෙතන කරන්නේ මෙතන අපේ මම පොඩ්ඩක් මෙහාට කරන්න. මේ සමුදිත කියන එකට අපි දැන් select කරලා තියෙන්නේ. මෙතන මම මේ deauther එක ඉස්සරහා තියෙන start icon එක click කරනවා. එතන මම දැන් red icon එකක් තියෙනවත් එක්ක මම හොඳට notice කරා නම් මේකේ සමුදිත කියන එකට connect වෙන්න phone එක connect වෙන්න try කරනවා. හැබැයි connect වෙන්න හම්බෙන්නේ නැහැ. අපි දැන් stop කරමු. stop කරුවම අපි ආයි Wi-Fi එකට connect වෙන්න try කරනවා. normally connect වෙනවා. අපි start කළා. දැන් connect වෙන්න try කරනවා. connect වෙන්න බෑ. හැබැයි සමුදිත කියන එකට අපි දීලා බලමු. බෑ. ෆෝන් එකට කනෙක්ට් වෙන්නත් බෑ. අපි try කරත් බෑ. මොකද මේ මෙතන ඔයාලට පේනවා start වෙලා තින්නේ අපේ deauther attack එක. දැන් attack එක අපි stop කරා. normally දැන් connect වෙනවා.
ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ බේකන් කියන එක try කරලා බලන්න. ඒක start කරලා ඔයාලට මේ clone කියන icon එකට click කරන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ සමුදිත කියන වගේ networks ගොඩක් හැදෙනවා. තව පාරක් අපි clone කියන icon එක click කරමු. එතකොට මේ බලා ගන්න පුළුවන් අපි දැන් connect වෙලා ඉන්නේ හරි network එකට. හැබැයි එහෙම බැලුවොත් මේකෙන් ගොඩාක් fake ඒවා හදනවා. දැන් මේකනොත් අපි disconnect වුණොත් හොයාගන්න බැරි වෙනවා හරි එක මොකද්ද කියලා. මොකද මේ මෙතන තියෙන අනිත් ඔක්කොම fake ඒවා. අපි මේක stop කරපු ගමන් මේ ඔක්කොම නැති වෙලා යනවා. ඉතින් එහෙම තමයි මේ ටික අපි use කරන්නේ. මේක refresh කරාට පස්සේ මේකේ තිබ්බ අනිත් networks ටික නැති වෙලා යනවා. ඉතින් මේ විදිහට තමයි මේක අපිට use කරන්න පුළුවන්. ඊටාම ප්‍රයෝජනවත්. ඉතින් යාළුවනේ මෙහෙම තමයි මේක use කරන්න තියෙන්නේ. ඔයාලට පල්ලෙහා description එකේ බලා ගන්න පුළුවන්. මේකේ මේ පවුන්ඩ් කියන එකට log වෙන්න ඕනේ SSID එකයි password එකයි මම පල්ලෙහා description එකේ දාලා තියන්න. තවත් දෙයක් මතක් කරනවා මේක education purpose වලට විතරක් use කරන්න. මොකද මේකෙදි අපි කිසිම password එකක් use කරන්නේ නැහැ. කාගේ මොන internet එක වුණත් attack කරන්න පුළුවන්. education purpose වලට විතරක් මේක use කරන්න. අපි මේක කරේ වීඩියෝ එකක් සඳහා මම එක්ස්පෙරිමන්ට් එකක් සඳහා සම්පාවනයි. එහෙනම් ඉතින් මෙතෙක් කියලා නැති සිටි ඔයාලගේ ස්තුතියි අයබෝවන්.